සුබ දවසක් කියලා පිළිගන්නවා Get Soul for You අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැම කෙනෙක්ටම. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නේ ඉතාමත් පහසුවෙන් අපිට කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් හොඳ වීඩියෝ එඩිට් එකක් ගැන. ඉතින් ඔයගොල්ලෝ දන්නවා Adobe Premiere Pro වගේ software එකක් අපිට කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ graphic card එකක් තිබීම අනිවාර්ය වෙනවා. මොකද අපිට effect පාවිච්චි කරන්න ටිකක් එකේ අපහසු වෙන හින්දා. ඉතින් දැන් අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ CapCut කියන software එක. ඔයගොල්ලෝ දන්නවා මේක තියෙන්නේ Play Store වල මේ මොබයිල් ෆෝන් එකට තමයි CapCut එක මුලින්ම ආවේ මම දන්න විදියට. පස්සේ දැන් මේක අපිට හඳුන්වා දීලා තියෙන Windows 10 මෙහෙයුම් පද්ධතියටත්. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරනවා නම් ඔයාට Microsoft Store එකට යන්න වෙනවා. එතනින් ඔයාට මේක පහසුවෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. Store එකට ගිහිල්ලා ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන search කරන්න CapCut කියලා. CapCut කියලා search කරාට පස්සේ ඔයාට රිසල්ට් එකක් හම්බ වෙවි. මෙන්න මේ විදිහට. දැන් මම මේ වෙනකොටත් මේක ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. මට නැවතත් මේක ඉන්ස්ටෝල් කරන්න අවශ්‍ය නැහැ. මේක සම්පූර්ණයෙන්ම ෆ්‍රී software එකක්. ඒ නිසා මේකට ගෙවීම් කරන්න අවශ්‍යත් නැහැ. මේකෙන් එඩිට් කරන්න හරිම සරලයි. මම දැන් ඔයාලට පොඩ්ඩක් මේකෙන් එඩිට් කරන විදිය බේසික් ටිකක් කියලා දෙන්නම්. ඊට පස්සේ අපි එකින් එක බලමු මේක එඩිට් කරන විදිය. software එක මුලින්ම ඕපන් කරාට පස්සේ ඔයාලට හම්බෙනවා මෙන්න මේ විදිහේ ස්ක්‍රීන් එකක්. මේ ස්ක්‍රීන් එකේ ඔයාගේ මොකුත් බොහෝ විට මොකුත් නැතුව පෙනෙයි. new project කියන එක විතරක් තියෙයි. මොකද මම කලින් project කීපයක් edit කරපු හින්දා. ඉතින් මෙතන new project කියන එකට ඔයා මුලින්ම යන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට interface එක හම්බ වෙනවා. මේ interface එකේ දැන් අපි හිතමු ඔයා YouTube එකට වීඩියෝ එකක් edit කරන කෙනෙක් කියලා. එතකොට අනිවාර්යෙන් මේ modify කියන එකට මුලින්ම යන්න ඕනේ. මෙතෙන්ට ගිහිල්ලා මේ නේම් එක නම් දෙන්න ගත්ත අවශ්‍ය නැහැ. ඔයාලට කැමති නමක් එතන දෙන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා රේෂියෝ කියලා එකක්. මේ රේෂියෝ එකේ අනිවාර්යෙන් මෙන්න මේ 16:9 කියන එක සිලෙක්ට් කරන්න මතක තියාගන්න. ඒ වගේම රෙසලූෂන් එක 1920 වැඩි කිරීම 1080. ෆුල් HD වීඩියෝ එක හදනවා නම් එහෙම හදාගන්න මතක තියාගන්න. එහෙම නැත්නම් ඊට අමතරව තව මේකේ sizes තියෙනවා. දැන් ඔයා Facebook එකට හදනවා නම් 1:1 කියන එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට Instagram එකට හදනවා නම් ඒකත් එහෙම. ඒ විදිහට මෙතන ඕන size එකක් පාවිච්චි කරලා මම recommend කරන size එක YouTube හින්දා YouTube එකට මේක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒව දීලා ඔයාලට කැමති frame rate එකක් සාමාන්‍යයෙන් මම නම් 30 තමයි තියන්නේ. ඒ විදිහේ frame rate එකක් දෙන්න පුළුවන්. මෙතන performance තියෙනවා. performance වලට ඕන නම් ඔයාලට proxy එකක් on කරගන්නත් පුළුවන්. අපිට පුළුවන් මේක save කරගන්න. save කරාට පස්සේ ඔයාලට මෙතන ratio එක 16:9 කියලා එයි. ඊට පස්සේ තියෙන වීඩියෝ එක එඩිට් කරන්න. ඉතින් මේක හරිම සරලයි එඩිට් කරන්න. මුලින්ම අපි මෙතෙන්ට වීඩියෝස් අපිට ඕන වෙන වීඩියෝස් ටික ඉම්පෝර්ට් කරගන්න ඕනේ. මම දැනට පොඩි වීඩියෝස් ටිකක් ඉම්පෝර්ට් කරලා පෙන්නන්නම්. මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට හදලා පෙන්නන්න ඕන නිසා මම මෙන්න මේ විදිහට වීඩියෝස් 3ක් 4ක් විතර ඕපන් කරගන්නවා. මේ විදිහට දාගන්නවා. වීඩියෝස් දාගත්තාම මෙහෙම එන්නේ. මේකට මම හිතන විදිහට ඔයාලට graphic card එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. මම graphic card එකක් නැතුව තමයි මේ machine එක පාවිච්චි කරන්නේ. මගේ තියෙන i3 මගේ තියෙන i5 3rd gen processor එකකුත්. ඉතින් මම හිතන්නේ මට නම් මේක slow වුන්නේ නැහැ පොඩ්ඩක්වත්. ඔයගොල්ලෝ try කරලා බලන්න. හොඳට වීඩියෝ එකක් ඔයාලට edit කරගන්න පුළුවන් වේවි මේ software එක පාවිච්චි කරොත්. මුලින්ම වීඩියෝ ඇඩ් කරනකොට මෙහෙම ඇදගෙන ඇවිල්ලා මෙහෙම ඩ්‍රැග් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතන ප්ලස් මාක් එක ගැබුවොත් එතකොටත් වීඩියෝ එක ඇඩ් කරන්න පුළුවන්. දැන් මේ විදිහට වීඩියෝ එක ඇඩ් වුණාට පස්සේ මෙතන තියෙන ස්ප්ලිට් එක පාවිච්චි කරලා ඔයාලට මේ වීඩියෝ එක අවශ්‍ය තැන් වලින් මේ විදිහට කපන්න එහෙම කරන්න පුළුවන්. ඒ දේවල් ටික තියෙනවා. ඊළඟට තව මෙතන තියෙනවා මෙන්න මේ මාක් එක. එකෙන් පුළුවන් අපිට දැන් මම ආයෙක undo කරන්නම්. undo කරලා මට දැන් මේ හරියෙන් ඕන නම් මේක එබුවොත් එහෙම වෙන්නේ මේක එබුවොත් එහෙම වෙන්නේ මෙන්න මෙහෙම දෙයක්. අර මම හිටපු තැනින් වම් පැත්තේ තියෙන ටික කැපිලා යනවා. වම් පැත්තේ තියෙන ටික කැපිලා ගිහිල්ලා මට අවශ්‍ය තැනින් විතරක් වීඩියෝ එක ඉතුරු වෙනවා. දැන් මේකේ ඊළඟට මෙන්න මෙතන තියෙන එකෙන් වෙන්නේ දකුණු පැත්තේ ටික කැපිලා යන එක. ඔයාලට පේනවා ඇති. right. මම ආයෙ undo කරනවා. control එකේ Z එක ගහුවොත් ඔයාලට undo කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙන්න මෙතන කිව්වේ නෑ. මෙතන තියෙනවා selection tool එක. ඒ අකුරේ පුත් ඔයාලට selection tool එක නෝ. selection tool එක තමයි මේ දැන් තියෙන්නේ. ඒක තියෙනකොට අපිට මේවා එහෙට මෙහෙට කරන්න පුළුවන්. ඒ දේවල් ගොඩක් කරන්න පුළුවන්. හැබැයි ඔයා මෙතන split tool එක select කරොත් මෙන්න මේ විදිහට තැන් තැන් වලින් කපන්න පුළුවන් විදිහට එනවා මේ නිකන් blade තලයක් වගේ පොඩි සලකුණක්. ඒතර මෙහෙම වීඩියෝ එකේ ක්ලික් කරන හැමතැනම ඔයාලට කැපෙනවා. ඒක නිසා මෙතනින් මතක ඇතුව මාරු වෙන්න. මම ආයි undo කරගන්නම්.
මෙතනින් selection tool එකට මාරු වෙන්න ඕනේ එහෙම වුණොත් right select forward select right word එහෙම කිහිපයක් තියෙනවා ඒවත් අවශ්‍ය නැති හින්දා මම select එක විතරක් දැනට තියාගන්නවා right ඊට පස්සේ තව තියෙනවා මෙතන delete එක ඒකවා දාන්න එක සුපුරුදු විදිහට මෙතනින් අයින් කරන්න පුළුවන් ඊළඟට තියෙනවා freeze එක ඒ කියන්නේ දැන් අපි මෙහෙම හිතමු දැන් sorry දැන් මේ වීඩියෝ එක යන ගමන් මෙන්න මේ බල්ලව අපිට එක තැනක නතර කරලා තියන්න ඕන නම් අපිට පුළුවන් මෙන්න මේ freeze කියන එක ඔබන්න. freeze කියන එක එබුවට පස්සේ අන්න එතනින් පොඩි clip එකක් වගේ එකක් add වෙනවා. එතකොට මේ බල්ලා එක තැන හිටිනවා මේ වීඩියෝ එක දුවන්නේ නැහැ. යන්නේ නැහැ. right? අන්න ඒ විදිහට අපිට හදාගන්න. ඒක ඇත්තටම නිකන් image එකක් වගේ දෙයක් තමයි එතනදී හැදෙන්නේ. right? ඊළඟට අපි බලමු ඉස්සරහට ගිහිල්ලා මෙතන තියෙනවා රිවර්ස් කරන්න පුළුවන් වීඩියෝ එක අනිත් පැත්තට හරවන්න. ඊට පස්සේ මෙතන තියෙනවා මිරර් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ වීඩියෝ එකේ තියෙන සයිඩ් එක. කැමරාවකින් මේ අපි කන්නඩියකින් බලනවා වගේ හදන්න පුළුවන් මිරර් එක බුවොත් එහෙම ඒ විදිහට. ඊට පස්සේ තියෙනවා rotate වීඩියෝ එක මෙහෙම rotate කරන්න පුළුවන්. මෙතන තියෙනවා crop එක. වීඩියෝ එකට අවශ්‍ය ප්‍රමාණය ඔයාලට crop කරගෙන හදාගන්න. ඒ දේවල් ටික තියෙනවා මම ඒවා කරන්න යන්නේ. ඔයාලට බලලා ඒ ටික කරගන්න පුළුවන් කියලා මම හිතනවා. right ඊට පස්සේ දැන් මම දැනට පොඩි බේසික් වීඩියෝ එකක් විතරක් නිසා මම මේකට තව වීඩියෝස් දෙක තුනක් ඇඩ් කරලා ඇනිමේෂන් එකක් දාලා වීඩියෝ එක එක්ස්පෝර්ට් කරන විදිහත් පෙන්නලා ටෙක්ස්ට් එකකුත් දාලා පෙන්නන්නම් මේ වීඩියෝ එක කරන්න ඒ කියන්නේ මේ වීඩියෝ එක දැනට බේසික් එකක් හින්දා හරි මම තව වීඩියෝ එකක් මෙතනින් සිලෙක්ට් කරනවා සිලෙක්ට් කරාම මෙන්න මේ විදිහට අපිට වීඩියෝ දෙක බලා ගන්න පුළුවන් එතකොට පේන්නේ නැති කිසිම ට්‍රාන්සිෂන් එකක් නැතුව නිකම්ම මේක අනිත් එකට ඇඩ් වෙන විදිය ඉතින් ට්‍රාන්සිෂන් දාගන්නත් මේක හරිම සරලයි හැබැයි මතක ඇතුවා ඉන්ට්‍රෙට් ඔන් කරලා තියන්නත් ඕන මෙන්න මෙතන තියෙනවා ට්‍රාන්සිෂන් කියලා එකක් ඉන්ට්‍රෙට් ඔන් එකේ නම් මේ ටික මේ විදිහට එවි මෙතනින් ඔයාලට පුළුවන් දැන් අපි හිතමු මෙන්න මේ වගේ එකක් දෙන්න මෙතන දීලා ඒ කියන්නේ මෙතන ඔයා ක්ලික් කළා තමයි මේක ඔබන්න ඕනේ තමන්ට අවශ්‍ය වෙන ට්‍රාන්සිෂන් එක ඔබන්න ඕනේ තමන් ඉන්න ක්ලිප් එක ක්ලික් කරලා දැන් බලමු අපි මම දුන්න left කියන ට්‍රාන්සිෂන් එක කොහොම වැඩ කරයිද කියලා ඔයාලට පේනවා ඇති ඒක ස්මූත් විදිහට රන් වුණා දැන් අපිට Adobe Premiere Pro වගේ එකක නම් මෙහෙම කරගන්න ඇත්තටම හරි අමාරුයි graphic card එකක් නැතුව මොකුත් කරගන්න බෑ right අපි තව වීඩියෝ එකක් ඇඩ් කරලා මම ඔයාලට පෙන්නන්නම් අනිත් එකට ට්‍රාන්සිෂන් එන්නේ කොහොමද කියලා තවත් ට්‍රාන්සිෂන් එකක් දාලා ඔන්න මම තව එකක් දාලා ඒකටත් මම ට්‍රාන්සිෂන් එකක් ඇඩ් කරනවා මම දානවා ඒකට මෙන්න මේ pull out කියන එක right ඔන්න විදිහට අපිට පුළුවන් transitions දාලා ලස්සනට මේ වීඩියෝ එඩිට් කරන්න මේ software එක පාවිච්චි කරලා. ඉතින් ඊට අමතරව තව මෙතන ගොඩාක් තියෙන ඔයගලන්ට විස්තර කරන්න මම දැනට තව එකක් කියලා දෙන්නම් ටෙක්ස්ට් එකක් දාන විදිය ගැන. මේකේ ටෙක්ස්ට් තියෙනවා ඇති වෙන්න. ඩිෆෝල්ට් ටෙක්ස්ට් එක දුන්නොත් එහෙම නිකන් ඔයාලට මෙන්න මේ විදිහට ටෙක්ස්ට් එකක් එනවා. ඒක එඩිට් කරලා හදා ගන්න පුළුවන්. මේ පැත්තෙන් ඔයාලට ඇනිමේෂන් වලට කිව්වොත් මේකට ඇනිමේෂන් දා ගන්න පුළුවන්. ඇනිමේෂන් වල ඉන් එක අවුට් එක ලූප් එක ඔය එහෙම ගොඩාක් තියෙනවා. ඒ කියන්නේ ඉන් එක කියන්නේ මුලින්ම ඇනිමේෂන් එක ටෙක්ස්ට් එක එන විදිය පෙන්නන හැටි අවුට් එක කියන ටෙක්ස්ට් එක යන විදිය පෙන්නන හැටි ඒ දේවල් එතන තියෙනවා. හරි ඊට පස්සේ තියෙනවා මෙන්න මෙතන ප්‍රීසෙට් තියෙනවා මේවට ඇඩ් කරගන්න පුළුවන් මෙන්න මේ වගේ ප්‍රීසෙට් මේකේ තිබුණා තව ලස්සන ප්‍රීසෙට් වගේ මෙන්න මේ වගේ දේවල් දාගන්න පුළුවන් ඊට පස්සේ මේකේ ෆොන්ට් සයිස් එක වැඩි කරනවා නම් මෙතනින් මේ විදිහට අඩු වැඩි කරන්න පුළුවන් තව මෙතන බෝල්ඩ් අන්ඩර්ලයින් ඉතලික් ඒ දේවල් ටික තියෙනවා මෙතන තියෙන ෆොන්ට් එක ඔයාලට කැමති එකක් තෝරගන්න පුළුවන් ඔයාගේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් වෙලා තියෙන ෆොන්ට් සහ මේක ඇතුලෙන් එන මේ software එකට දෙන ෆොන්ට්ස් ඒ වගේ ඒ දාගන්න ඕන නම් මෙතන download button එක ඔබලා තමයි මේ ෆොන්ට් එක දාගන්න වෙන්නේ ඊට පස්සේ ස්පේසින් තියෙනවා මෙතන ටෙක්ස්ට් එකේ ලයින් කැරක්ටර් එකේ කැරක්ටර්ස් අතර පරතරය හදන්න පුළුවන් ලයින් එක අතර ප්‍රමාණය ඒවා නිර්ම හදා ගන්න පුළුවන් ඊට පස්සේ පොසිෂන් එක සහ සයිස් කියන එක තියෙනවා එතනින් මේ විදිහට අඩු වැඩි කරත හැකියි පොසිෂන් එක කියලා කියන්නේ අතරම මේක මෙහෙම වට මේ මවුස් එකෙන් අල්ලලා එහෙට මෙහෙට කරන්න පුළුවන් එතකොට ඔයාලට පේන දේ මෙහෙට කරොත් එහෙම මේකේ පොසිෂන් එක x සහ y කියන දෙකේ අගයන් වෙනස් වෙනවා මේක හරි මැද්දට කරොත් එහෙම මේ දෙක බිඳුව වලටපත් වෙනවා ඒක ඔයාලටත් බලලා ඒ කියන්නේ අවශ්‍ය විදියට ඒ ටික හදා ගන්න පුළුවන් දැන් ඔයාලට ඕනේ කියලා හිතුනොත් මේ ටෙක්ස්ට් එක යටින් දාන්න මෙහෙම යටට ගිහිල්ලා තියන්න පුළුවන් එහෙම නැත්නම් මේ වෑන් නම්බර්ස් ටයිප් කරලත් හදා ගන්න පුළුවන් ඊට පස්සේ rotate තියෙනවා rotate කියන එකෙන් වෙන්නේ මේක ටෙක්ස්ට් එක කරකවන එක මේ විදියට right ඒ දේවල් ටික තියෙනවා ඊට පස්සේ stroke
ඒ විදිහට ඔයාලට ටෙක්ස්ට් එකක් මේකට දාගන්න පුළුවන් ලස්සන ටෙක්ස්ට් එකක්. අපි ඉස්සරහට බලමු කොහොමද දාන්නේ කියලා. දැනට මට මේ දේවල් ටික විතරයි ඔයාලට දැනට මට කියලා දෙන්න ඕන උනේ. මේක නිකන් බේසික් වීඩියෝ එකක් හින්දා. ඊළඟට අපි බලමු මේක කොහොමද මේකට හදාගන්න වීඩියෝස් අපි කොහොමද එක්ස්පෝර්ට් කරන්න කියලා. ඉතින් ඒකට හරිම සරලයි. මෙන්න මේ එක්ස්පෝර්ට් කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා settings ටික ඔයාලට අවශ්‍ය විදිහට වෙනස් කරගන්න. මේ වීඩියෝ එකේ අවශ්‍ය වෙන kbps ප්‍රමාණය change කරගන්නත් පුළුවන්. සාමාන්‍ය YouTube එකට නම් H264 කියන කොඩෙක් එක තමයි use කරන්නේ. ඉතින් ඒ දේවල් ටික දාලා ඔයාලට මේ export button එක press කරන්න විතරයි තියෙන්නේ. මේක ඉතාමත් වේගෙන් මෙන්න මේ විදිහට export වෙනවා Adobe Premiere Pro එකටත් වඩා. ඉතින් මේ software එක මට නිකන් ඔයගලන්ට review එකක් කරන්න විතරයි අවශ්‍ය වුනේ. මේ open folder click කරලා ඔයාගේ වීඩියෝ එක හොයා ගන්නත් පුළුවන්. මේ විදිහට මේ ආකාරයට ඒ වීඩියෝ එක play කරන්නත් පුළුවන්. හරියට හදාගත්තොත්. හරි. අපි ඊළඟ වීඩියෝ එකෙන් මම මේවා එකින් එක ඔයාලට මේ CapCut එකේ මම එකින් එක ඔයාලට කියලා දෙන්නම්. මීඩියා එකක් ඇඩ් කරන්න හැටි. එතකොට මේ තියෙන ටූල් බාර් එකේ තියෙන දේවල් ටික එතකොට මේ හැම දෙයක්ම එකින් එක ඊළඟ වීඩියෝ එකේ දැන් මම ඔයගොල්ලන්ට පැහැදිලිව පෙන්නනවා. දැනට මට ඕනකම උනේ මේ CapCut එක ඩවුන්ලෝඩ් කරගන්න විදිය සහ මේකේ පොඩිට බේසික් එකක් ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න විතරයි. හරි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මතක ඇතුව අපේ channel එක subscribe කරන්න. හැමෝටම සුබ දවසක්.